ඔයාට පුළුවන් කාඩ්බෝඩ් කෑල්ලකින් මේ වගේ රෝමක් කපා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය පරිදි මම මේක විශ්කම්බේ අඟල් 8කට අරන් තියන්නේ. ඒ වගේම මේ වගේ ටිෂු කොළ වලින් අඟල් විශ්කම්බේ රවුම 8ට ගත්ත නිසා මම මේක අඟල් 9 ප්‍රමාණයට හදියතස් කොටු වලට කපා ගත්තා. එතකොට ඒ වගේ කොළ ඔයාට පාට දෙකකින් ගන්න පුළුවන්. කැමැති පාට දෙකක් තෝරා ගන්න පුළුවන්. මම මේ පාට දෙක තෝරාගත්තා. ඒ වගේම මම සුදු පාටින් කොළ 25ක් සහ නිල් පාටින් කොළ 25කින් යුක්තව තමයි මේ වැඩේ කරන්න යන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ඇඳලා තියෙන දල සටහන වල මම පොඩ්ඩක් තේරුම් කරන්නම්. මෙතන මේ එක ඉරි කෑලි දෙකක් අතර අඟල් භාගයක් පමණ ප්‍රමාණයක් තමයි මම අරන් තියෙන්නේ. ඒකට ඔයාලට පුළුවන් ඒක ඊට වඩා වැඩියෙන් ගන්නත් පුළුවන්, අඩුවෙන් ගන්නත් පුළුවන්. මම හිතනවා මේ ගන්න ප්‍රමාණවත් කියලා. ඒ වගේම මෙතන අංක රෝමි ලක්කම් 1 කියලා දාලා තියෙනවා දිග ඉරි කෑලි. ඊට පස්සේ රෝමි ලක්කම් 2 කියලා දාලා තියෙනවා උඩ ඉරි කෑලි. අපි බලමු මේ කොහොමද හදන්නේ කියලා. කැමති පාටක් මුලින්ම අරගෙන මේ ආකාරයට තියාගෙන මේකේ අංක 1 කියලා තියලා තියෙන තැන් වලට අපිට පුළුවන් මෙහෙම මම මේ ලියක් භාවිතා කරනවාට ගොඩක් පහසු වෙයි. ඒකට මේකේ මැලියා මාලේප කරන්න මේ අංක 1 කියන ඉරට කෙලින් මේකේ දල වශයෙන් අපිට පුළුවන් මේ විදිහට මැලියන් ගන්න. මේක පළවෙනි එක දෙක ගන්නකොට ටිකක් අපහසුතාවයටපත් වෙයි. කීපයක් අලව ගත්තාම ඔයාලට මේක වඩා පහසුවෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ අපේ අනිත් වෙනත් පාටක් තෝරගන්න මම කිව්වා කැමති පාට දෙයක් තෝරගන්න කියලා. ඔයා තෝරගෙන වෙනත් පාට කොලයක් ඒ මත මෙහෙම තියලා ඉතින් පිරිමැදින්න මේ සමාන්තර වෙන්න ඕනේ. ඒක ගොඩක් වටිනවා එහෙම තියෙනකොට. ඉතින් මේ ආකාරයට වීඩියෝ එක ඉවරනකම් බලාගෙන ඉන්න. එතකොට ඔයාලට පුළුවන් අපි හදපු මේ නිර්මාණය සාර්ථකව නිම කරගන්න.